අදත් එහෙමනම් සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අදත් ඔයා IT+ YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ වගේම ආයිබෝවන් කියලා බොහොම ආදරෙන් පිළිගන්නවා IT+ YouTube channel එක වෙනුවෙන්. අපේ Photoshop video series එකේ මේ වෙනකොට අපි episodes 4ක් කතා කරලා තිනවා. අද අපි ඇවිල්ලා ඉන්නේ 5 වෙනි episode එකට. ඔයාට මතක ඇති 4 වෙනි episode එකේදී අපි කතා කරේ quick selection කියන tool එක සහ magic wand කියන tool එක ගැන. අද අපි කතා කරනවා crop කියන tool එක ගැන. මේක ගැන පැහැදිලි කරන්න මම image එකක් තෝරගෙන ඉන්නම් file open. එහෙම නැත්නම් CTRL එකත් එක්ක O කියන shortcut එක දීලත් අපිට file එකක් open කරගන්න පුළුවන්. මම ගන්නම් මෙන්න මේ image එක. මේක මම open කරගන්නවා. open කරගත්තට පස්සේ ඔයාලට මතක ඇති මම පහුගිය සතියේ episode එකේදී ඔයාලට කිව්වා මෙන්න මේ හරිය මේ layer palette එකේ මෙතන මෙන්න මේ ඉබ්බව double click කරලා ඒ lock එක අයින් කරගන්න ඕනේ කියලා. මම ඒක කරගන්නම් ඔක්කොටම ඉස්සෙල්ලා. එහෙම නැත්නම් අපිට මේ image එකේ editing කරන්න බෑ. right. මම මේක okay කරනවා. මේක ගැන අපි ගිය සතියේ episode එකේදී කතා කරා. හරි. මේ crop කියන tool එකෙන් අපි කරන්නේ මොකද්ද? සරලවම කිව්වොත් crop කියන tool එකෙන් කරන්නේ image එකක කොටසක් තියාගෙන ඊටු කොටස අයින් කරගන්න එක. දැන් අපි ගත්තොත් මේ image එකේ මෙන්න මේ කොටස නිකම්ම තියෙන්නේ. මේ ටිකේ කිසිම දෙයක් නැහැ. ඒ කියන්නේ මේ actor ඉන්න තැනට වම් පැත්තේ තියෙන මේ කොටස ඇත්තටම වැඩක්ම නැහැ. මේ ටික අපිට වැඩක් නැහැ. මේ ටික අපිට අයින් කරගන්න ඕනි. එතකොට මේක අපි කොහොමද කරගන්නේ? මම දැන් crop කියන tool එක තෝරගෙන තියෙනවා. ඔයාට පේනවා මේ වටේට කඩිරි වලින් මේ මුළු image එකම එයා තෝරගෙන තියෙනවා. එතකොට ඔයාට පුළුවන්කම තියෙනවා මෙන්න මේ කොම් වලින් ඇදලා මෙන්න මේ වටේ තියෙන මෙන්න මේ nodes වලින් ඒ වගේම මෙන්න මේ node එකකින් ඒ වගේම මෙන්න මේ ඕනම තැනකින් ඔයාට පුළුවන් ක්ලික් කරලා මේ විදිහට අපිට අවශ්‍ය ටික තෝරන්න පුළුවන්. මේ විදිහට මේ crop එකෙන් අපිට ඉතුරු කරගන්න ඕන ටික තෝරන්න පුළුවන්. මේක ඉතින් ඔයාට අවශ්‍ය විදිහට ඔයාට අවශ්‍ය ආකාරයට කාලය අරගෙන බොහොම හිමීට නිදහසේ මේ විදිහට ඇදලා තල්ලු කරලා ඔයාට අවශ්‍ය විදිහට මේක හදාගන්න පුළුවන්. right. දැන් ඔයාට පේනවා දැන් මෙතනදී මේ ආකාරයට image එකත් එහෙට මෙහෙට ගියා. ඒකදී ඔයාට පුළුවන් මේ image එකේ මැද ක්ලික් කරලා මේ විදිහට නැවත position කරගන්න පුළුවන්. දැන් එතකොට මේකෙදී ඔයා හොඳට මතක තියාගන්න ඕනේ කාරණාවක් තමයි crop එකේදී මේ කොම් වලින් තමයි තල්ලු කරන්න ඕනේ. මේ විදිහට මේ ආකාරයට කොම් වලින් තමයි තල්ලු කරනවා. මෙන්න මේ විදිහට මෙතනින් මේ විදිහ මේ nodes වලින් තල්ලු කරපුවාම මේ විදිහට අපිට මේ crop කරගන්න ඕන ටික ඉතු වෙනවා. දැන් එතකොට ඔයාට පේනවා මේ ටික අපිට තද වර්ණයෙන් හොඳට පේනවා. මේ ටික අඳුරු පැහැයෙන් පෙන්눔 කරනවා. මේ අඳුරු පැහැයෙන් පෙන්눔 කරන ටික තමයි අපේ ෆොටෝ එකෙන් දැන් අයින් වෙලා යන්නේ. දැන් මෙයාගේ මූණේ කොටසකුත් අයින් වෙනවා. එතකොට මේ සිලෙක්ෂන් එක එච්චර හරි නෑ. මේ crop වෙන එක අපිට හරියන්නේ නෑ මේ විදිහට. මම මේ විදිහට මැදට අරගෙන ක්ලික් කරලා මේක නැවත වෙනස් කරනවා. මේක තියෙන ස්ථානේ. ඒ කියන්නේ මේ අපේ මේ crop එක තියෙන විදිහ මම පොඩ්ඩක් නැවත වෙනස් කිරීමක් කරනවා. මෙයාගේ මූණත් අහු වෙන විදිහට මම පොඩ්ඩක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඔයාලට මේක පෙන්වන්න ඕන නිසා. හරි. මේ විදිහට ගත්තා. හරි. ඊට පස්සේ මේ විදිහට මම ෆොටෝ එකේ මේ කොනෙන් අරගෙන මෙහෙට චුට්ටක් තල්ලු කරනවා. හරි. ආයෙත් මම මෙතනින් මේ විදිහට අරගෙන මෙහෙන් උඩට තල්ලු කරනවා. මේ විදිහට මට අවශ්‍ය ආකාරයට හදා ගන්නවා. දැන් මෙන්න මේ ටික විතරක් මට තියාගන්න ඕනේ. හරි. දැන් කරන්නේ මම මේක මේ විදිහට දීලා enter key එක press කරනවා. දැන් ඔයාට පේනවා අපේ image එකේ මම crop කරපු ටික ඉතුරු වෙලා තියෙනවා. අනිත් ටික අයින් වෙලා ගිහිල්ලා තියෙනවා. right. ඔය එක විදියක්. ඒ කියන්නේ crop එක භාවිතා කරන එක ක්‍රමයක් තමයි ඔය. හැබැයි ඔක තව ක්‍රමයකට භාවිතා කරන්න පුළුවන්. මම මේ image එක close කරලා නැවත වතාවක් මම තවත් image එකක් තෝරගන්නවා. file ගියා, open ගියා. ඊට පස්සේ මෙතනින් මම තෝරගන්නම් දැන් ඊළඟට අපි ගමු වෙන image එකක්. මම ගන්න මෙන්න මෙයාව. හරි. මේකත් අර වගේම තමයි මේ පැත්තේ වැඩිපුර ඉඩ ටිකක් තියෙනවා. හරි. ඒකෙත් මම මේ lock එක අයින් කරගන්නවා. එහෙම නැත්නම් අපිට මේ ෆොටෝ එකේ editing මොනවත් කරන්න බෑ. හරි. මේ විදිහට එන box එක okay කරන්න වැඩි ඒක මුකුත් වෙනස් කරන්න යන්න එපා. හරි. මම ඔන්න crop tool එකට නැවත වතාවක් ආවා. ඔයාලට පේනවා දැනුත් මේ වටේට අර nodes ටික ඒ ආකාරයටම තියෙනවා. මෙන්න මෙතන මේ මොනවද තියෙන්නේ? මේ තැන්වල ඔයාට පුළුවන් මේ ෆොටෝ එක crop වෙන්න ඕනේ size එක කොච්චරද කියලා දෙන්න පුළුවන්.
මෙතන 4 තියෙනවා. මම මෙතෙන්ට දෙන්නම් 6 කියලා දෙන්නම්. හරි. දැන් මෙතන මේ වෙලා තියෙන්නේ 4/6 කියන ක්‍රමයට මේ ෆොටෝ එක ක්‍රොප් වෙනවා. ඒ කියන්නේ 4R කියන ක්‍රමයට. 4R කියලා කියන්නේ ෆොටෝ එකක එක ෆෝමැට් එකක්, එක ක්‍රමයක්. ඒක ෆොටෝ ලැබ් කලර් ලැබ්ස් වලින් දන්නා මොකද්ද 4R ක්‍රමය කියන්නේ කියන එක. එතකොට 4/6 කියන එක මේ විදිහට දුන්නාට පස්සේ ඒ ගානට ඔටෝමැටිකලි එයා හදාගන්නවා. හැබැයි ඔයාට පේනවා මෙයාගේ මේ මූණේ කොටසක් සහ කොණ්ඩේ ඒ වගේ මේ කොටසක් අපිට අහුවෙන්නේ නැහැ. එතකොට මේ අපි ක්‍රොප් කරොත් දැන් අපි මේක ස්ථිර කරලා මේක ඕකේ කරොත් එහෙම වෙන්නේ මෙයාගේ කොටසක් නැතුව තමයි අපිට මේක ක්‍රොප් වෙන්නේ. ඒකට මොකද අපි කරන්නේ? එතනදී අපිට පුළුවන්කම තියෙනවා මේක මේ ක්‍රොප් එක ඔයාට කැමති විදිහකට සයිස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ මේ ක්‍රොප් එක මේ විදිහට ඔයාට කැමති විදිහකට මෙහෙට ආයෙ ඇදලා තල්ලු කරලා ඒ වගේ ඔයාට කැමති ආකාරයකට මේක හදාගන්න පුළුවන්. හරි. එතකොට මේ විදිහට ඔයාගේ ෆොටෝ එක සකස් කරගන්න පුළුවන්. දැන් ඔයාට පේනවා මේ ෆොටෝ එකත් ඔයාට අවශ්‍ය විදිහට පොසිෂන් කරගන්න පුළුවන්. මේ ෆොටෝ එක මැද ක්ලික් කරලා හිට මේට ඇද්දොත් ෆොටෝ එක පිටින්මයි යන්නේ. ඔයාට ඒක පේනවා දැන් මෙතන. හරි. දැන් මට ඕන මේ විදිහට මේ ගත්ත ටික මේ ආකාරයට මේ අරගත්ත ටික ක්‍රොප් කරලා අරගන්න. හරි. දැන් අපි බලමු මොකද්ද කරන්න කියලා. එතකොට මේ විදිහට අපි මේ ක්‍රොප් කරපු ටික මේ විදිහට අරගෙන ඊගාවට මම එන්ටර් කී එක ප්‍රෙස් කරොත් මේ ක්‍රොප් එක මේ විදිහට සිද්ධ වෙනවා. මම නැවත වතාවක් ඔයාලට කියලා පෙන්නන්නම් මේක කොහොමද කරන්න කියන එක. හරි. මෙතන මම දීලා තියෙන්නේ 4/6 කියලා. හරි. මෙන්න මේ විදිහට 4/6 කියලා දුන්නාම මේ ආකාරයට අපිට ඒ අදාළ ක්‍රමයට අනුව ඒ දුන්න සයිස් එකට අනුව මේ විදිහට ක්‍රොප් වෙන සීමාව පෙන්වනවා. කැපෙන සීමාව පෙන්වනවා. එතකොට මෙතන ඔයාලට කැමති ගාණක් දෙන්න පුළුවන්. මම 4/6 කියලා දුන්නේ අර සම්මත ක්‍රමයක් නිසා. නමුත් ඒක ඔයාලට අවශ්‍ය නම් මෙතන ඔයාලට කැමති ආගයක් දෙන්න පුළුවන්. මෙතන තියෙනවා ෆොටෝ වල සයිසස් ගොඩක් තියෙනවා. මේ 4/6 කියන එක තමයි අපි දැන් දීලා තියෙන්නේ. මම මෙතන 5.7 කියන එක තෝරගත්තොත් ඒ ගාණට අනුව අපේ ක්‍රොප් එක නිර්මාණය වෙනවා. ඉතින් එතකොට මෙතන තියෙන්නේ එක ආකාරයේ ස්ටයිල්ස්. ඒ කියන්නේ එක ආකාරයේ ෆොටෝස් වල සයිසස්. මේ සයිසස් වලට අනුව ඔයාට මේක ක්‍රොප් කරගන්න පුළුවන්. ඔයාට පේනවා අපි තෝරගන්න ක්‍රමය අනුව මේකේ ක්‍රොප් එක වෙනස් වෙනවා. දැන් එතකොට මෙයාගේ කොණ්ඩේ ආයෙ කොටසක් නැති වෙනවා. එතකොට ඒක හරියන්නේත් නැහැ. ඉතින් ඒක ඔයාට හදාගන්න පුළුවන්. ඒක කැමති විදිහකට මේ කොන් වලින් ඇදලා තල්ලු කරලා ඒක ඉතින් ඔයාලට හදාගන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ අනුව ඉතින් ඒක ඔයාගේ අතේ හැකියාවත් ඔයාගේ නිර්මාණාත්මක භාවය සහ ඒ සියලු දේවල් මත තීරණය වෙන දෙයක් ඒක. හරි. එතකොට ඔය විදිහට අපි crop tool එක තෝරගෙන මෙතනින් අපිට පුළුවන් කැමති ආකාරයට sizes වෙනස් කරන්න. මම එතකොට නැවත වතාවක් මෙතන මේ 4/6 කියන එකම තෝරගන්නම් ඔයාලට මේක පෙන්වන්න ඕන නිසා. මෙන්න මේ විදිහට select වෙලා තියෙනවා. එතකොට මේ විදිහට select වුණාට පස්සේ අපි enter කරලා බලමු මොකද්ද මෙයාට දැන් වෙන්නේ කියලා. මම ඔන්න enter කී එක press කරා. ඔයාලට පේනවා crop වෙච්ච ටික ඉතුරු වෙනවා අනිත් පසුතලයේ තිබ්බ ටික. අනිත් වටපිටාවේ තිබ්බ අනිත් කොටස. ඒ කියන්නේ අපේ crop වෙච්ච සීමාවෙන් පිට ටික අයින් වෙලා ගිහිල්ලා තියෙනවා. හරි. මම CTRL එකත් එක්ක insert එක press කළා මේක undo කරගන්නම් මම කරපු වැඩේ. මොකද තව දෙයක් ඔයාලට කියලා දෙන්න තියෙන නිසා. මම දැන් මේ crop එක කරාට පස්සේ මම නිකම් වැඩි මොකුත් නොකර සරලව මේ crop එක වාට කරලා පෙන්නන්න. වැඩි මොකුත් නොකර මම මෙතන 4/6 කියන එක තෝරගෙන ඒ කියන්නේ මෙතන මම දුන්නා කීයද 4. ඒ වගේම මෙතන මම දුන්නා 6. එතකොට ඒ දුන්න විදිය අනුව crop වෙනවා. හරි. මේක දීලා මම enter key එකත් press කරනවා. දැන් ඔන්න ඇත්තටම crop වෙලා තියෙන්නේ. දැන් මේක enter කරාට පස්සේ අපි කියපු විදියට මේක crop වෙනවා. ඔන්න crop වුණා. ඊට පස්සේ ඔයා ආයවතාවක් මොනවාරි හේතුවක් නිසා crop tool එකට ගියොත් එහෙම ඔයාට පේනවා මේ වටේ අර මේ පසුතලයේ අර අයින් වෙච්ච ටික නෑ. මේකෙන් තමයි ඊළඟ crop එක වෙන්නේ. ඒ කියන්නේ මේ image එකෙන් තමයි ඊළඟ crop එක අපිට කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේක ඔයාට පුළුවන් සාමාන්‍ය විදියට මේ විදියට පෙන්නලා ඕන විදිහකට ඉතින් ඒක අවශ්‍ය විදියට ඔයාට crop කරගන්න පුළුවන්කම තියෙනවා. මේ විදියට ඔයාට කැමති විදිහකට crop කරගන්න පුළුවන්. හරි. මම නිකන් මේ විදියට පෙන්නන්නම් අරගෙන මේකත් මම දීලා enter කරොත් එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ ටික ඉතුරු වෙලා අනිත් ටික අයින් වෙනවා. හරි. ඉතින් මෙන්න මේක තමයි crop tool එකේ ප්‍රධානතම සිද්ධිය. හැබැයි මම ඔයාට කිව්වේ නෑ මෙන්න මේක. මෙන්න මෙතන මේ තියෙන delete cropped pixels කියන එක ගැන මම මොකුත් කිව්වේ නෑ. ඕකෙන් මොකද්ද වෙන්නේ කියලා බලමු. දැන් එක crop එකක් කරාට පස්සේ නැවත crop tool එක තෝරගත්තොත් එහෙම ඔයාට පේනවා අර මුලින් අයින් වෙච්ච ටික අයින් වෙලාමයි තියෙන්නේ. ඒ ටික ආය ඇවිල්ලා නැහැ. ඒ ටික මැකිලම ගිහිල්ලා. අපේ භාෂාවෙන් කියනවා නම් අයින් වෙලාම ගිහිල්ලා තියෙන්නේ. හරි.
මේකෙන් මොකද්ද වෙන්නේ කියන එක කියන්න මම නැවත වතාවක් ඉමේජ් එකක් අලුතෙන්ම තෝරගන්නම්. මේක මම ක්ලෝස් කරලා දාන්නම්. මේක මම සේව් කරන්නේ නැහැ. මම මේක සේව් නොදීලා මම අලුතෙන්ම ඉමේජ් එකක් ඕපන් කරගන්නවා. හරි. මම ගන්නම් මේකට බලන්න. මේ ඉමේජ් එකම ගන්න. මොකද මේකෙන්ම කියලා දෙන්නම්. මොකද එතකොට වාට ඒක තවත් වඩාත් පැහැදිලි වෙයි මොකද්ද සිද්ධ වෙන්නේ කියන එක. මම මෙතන crop කියන එකේ 4x6 කියන එක දීලා තියෙනවා. මම මෙතන ආපහු පාරක් නිකන් තෝරගන්නම් 4x6 කියන එක. හරි. ඔයාලට පේනවා අර විදිහටම crop වෙලා තියෙනවා. හැබැයි දැන් මෙතන crop එකේ මේ වටේ ටික ඔයාලට පේනවා මේ ටික ලා පාටින් පෙන්නනවා. හැබැයි ඒ ටික මැකිලා ගිහිල්ලා නැහැ තාම. හැබැයි දැන් අපි මෙතනදී එන්ටර් කරොත් වෙන්නේ මේ අඳුරු පාටින් තියෙන ටික නැති වෙලාම යනවා, මැකිලාම යනවා. මේ තද පාටින් තියෙන ටික ඉතුරු වෙනවා. ඒකනේ crop tool එකෙන් වෙන්නේ ඇත්තටම. මම දැන් කරන්නේ මෙන්න මෙතන මේ delete cropped pixels කියන එකේ ටික් එක මම off කරනවා. උනේ මොකද්ද කියලා තාම ඔයගොල්ලන්ට තේරුනේ නැහැ. දැන්ට මොකුත් උනේ නැහැ ඇත්තටම මෙතන. මම enter key එකත් press කරනවා. හරි. තාම වෙච්ච දෙයක් නැහැ. තාම පේන්න දෙයක් නැහැ. crop වෙලා තියෙන්නේ. තිබ්බ විදියට crop වුණා. හරි. දැන් බලාගන්න මොකද්ද මම කරන්නේ කියලා. මම ආයෙ වතාවක් crop tool එකට යනවා. හරි. ආයෙ වතාවක් crop tool එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන මේ විදිහට මම යනවා අර ආකාරයටම 4x6 කියන එක තෝරගන්නවා. දැන් ඔයා බලන්න අර කලින් තිබ්බ ටික නැවත ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපේ crop එකට අහුවෙච්ච ටික එහෙම හොඳ පාටකින් තද වර්ණයෙන් ලස්සනට තියෙනවා. හැබැයි අර crop එකට අහුුනේ නැති ටික ඒ විදිහටම පෙන්눔 කරනවා. නමුත් කලින් අවස්ථාවේදී ඔයා දැක්කා මෙතන මම ටික් එක දාලා තියෙද්දි අපි දෙවනි පාර crop tool එක තෝරගත්තට මේ ටික අපිට පෙනුනේ නැහැ. මේ ටික තිබුණේ නැහැ. මේ ටික නැති වෙලාම ගිහින් තිබුණේ. එතකොට මේ ටික් එක අයින් කරන එකෙන් වෙන්නේ මොකද්ද? අපි crop එකක් කරාට පස්සේ අයින් වෙන ටික මැකිලම යන්නේ නැහැ. නැවත වතාවක් අපි crop tool එක තෝරගත්තොත් ඔයාට නැවත මේක arrange කරගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය විදිහට. ඒක තමයි මේ ටික් එක අයින් කරන එකෙන් වෙන්නේ. ටික් එක තිබ්බොත් වෙන්නේ මේ crop tool එකෙන් බාහිරව තියෙන ටික නැත්තම් crop වෙන ටිකෙන් බාහිරව තියෙන ටික මැකිලම යනවා. ඒක තමයි සිද්ධ වෙන්නේ. හරි නේද? තේරුණානේ? right. ඔන්න ඕක තමයි එතකොට crop කියන tool එකෙන් කරන්නේ. ඉතින් මේක ඔයා හොඳට practice කරලා බලන්න කොහොමද මේ tool එකෙන් වැඩ කරන්නේ කියන එක. එතකොට මම මේක මේ විදිහටම දීලා enter key එක press කරනවා. right. එහෙනම් ඡායා රූපයක නැත්නම් image එකක කොටසක් අපි තියාගෙන අපිට අනවශ්‍ය කොටසක් අයින් කරගන්න විදිහ තමයි crop tool එකෙන් අපි ඉගෙන ගත්තේ. කොහොමද මේක කරන්න කියන එක ගැන කතා කරේ. අපි මේ crop කියන tool එකට සම්බන්ධ වීඩියෝ එකත් මේ විදිහට අවසන් කරමු. නමුත් ඊළඟ වීඩියෝ එකේ ඉඳලා නම් ටිකක් වීඩියෝ එක දික් වෙයි. නමුත් ඔයගොල්ලෝ ඒක එච්චර ගණන් ගන්න එපා. මීට වඩා වැඩිපුර tools ගැනත් ඒ වගේම Photoshop වල ක්‍රමවත්ව ටිකක් සංකීර්ණ පාඩම් වලටත් අපි යන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවත වතාවක් හමු වෙමු. එහෙමනම් බොහොම ස්තුතියි. මම චමින්ද තුෂාර.